අපි අද ගියා තවත් රසවත් ගුණවත් ඖෂධීය කැඳ වර්ග පහක් තියෙන කඩයක් හොයාගෙන. මේ තැන තියෙන්නේ හතමුණ පාරේ හතමුණ පාලමට ටිකක් පහළින්. ඉතාමත් පිරිසිදු ලස්සන විව් එකක් තියෙන තැනක්. මේ කඩේ උදෑසන 6:30 ඉඳලා උදෑසන 9 වෙනකම් විවෘතව තියෙනවා. අපි ඒ නැන්දගෙන්ම අහලා බලමුකෝ මොකද වෙන්නේ කියලා. හරි නැන්දේ, අපිට දැන් කියන්නකෝ මෙතන මොනවද තියෙන්නේ කියලා වර්ග ටික. මෙතන තියෙනවා මුරුංගා කැඳ එක තියෙනවා. එතකොට හීං බෝවිටියා තියෙනවා, කෝවක්කා තියෙනවා, කුරහන් කැඳ එක තියෙනවා. එතකොට මුරුංගා එක විටමින් ප්‍රෝටීන් හැම දෙයක්ම බහුල කැඳ එකක්. එතකොට මේක ජීර්ණ පද්ධතියටත් හරි පහසු කරන කැඳ එකක්. හීං බෝවිටියා එක අක්මාවේ තෙල් වලට, එතකොට කොලෙස්ටරෝල්, සීනි, අක්මාවේ තුවාල තියෙනවා නම් තුවාල පවා හොඳ වෙනවා හීං බෝවිටියා කැඳ එකට. කෝවක්කා එක සීනි වලට බොන කැඳ එකක්. ඒක කුරහන් එක ශක්තිය වඩවන, එතකොට බඩගිනි එන්නේ නෑ. මේ කුරහන් කැඳ එක ශක්තිධනක පානයක් තමයි කුරහන් කැඳ. ඉතින් ඔය ටික තමයි අද දවසේ තියෙන්නේ කැඳ වර්ග වල. ඒ අද නැති දේවලුත් මෙතන මොනවා හරි තියෙන්නේ? අද නැති දේවල් වලින් අද නෑ මොනවද? කොළ වර්ග ඉතින් එක එක දවසට එක එක ලුණු විල, ගොටු කොළ, මුකුණු වැන්න ඒ වගේ එනවා. හැමදාම හොයාගන්න බැරි ජාතිත් තියෙනවනේ. ඔව්. ඒ ලුණු විල කැඳ එකෙන් වෙන්නේ මේ බුද්ධි වර්ධනය. එතකොට ඇඟේ ලේ වඩවනවා. ඒ විදිහට තමයි ලුණු විල කැඳ එක තියෙන්නේ. වෙලාවක් තිබුණොත් කැඳ කෝප්පයක රස බලලා යන්න එන්න කියලා අපි හැමෝටම ආරාධනා කරනවා. එහෙනම් ජය වේවා.